සුබාලුත්තවරුද්දක් වේවා බුරම්ත සිංහත් ඇවිල්ලා මේ වාඩිවෙන්න ද මහත්ත ඉඳගනින් බුරම්ත සිංහ උඹත් කොහෙන් හරි මෙදා මේ පුටු තියනවනේ වාඩිවෙන්න හැබැයි පුටු තියනව නේද උඹ හිටගෙන ඉන්නේ ආයිතගෙන ඉන්නේ මේ අවුරුද්දේ කියලා මේ මම මෙදා නෑදයින්ටවත් මිත්‍රයින්ටවත් හිතවතුන්ටවත් කාටවත් ආරාධනය කළේ නෑ කාටවත්ම කිව්වේ මම කිව්වේ වැඩ මහත්තයාටයි අපේ මාස්ටර්ලුන් නැහැ කිව්වා දැන් තාම ටිකකින් එයි මාස්ටර්ලුන් නැහැ ඇත්තකට කිව්වා ගුරම් පිට නෑ උට කිව්වේ නෑ ඔය ඇවිල්ලා දුන්නට නතරිස් මහත්තයාදී මාව අමතක කරන්නේ නෑ නේද ඒක මේ ඇහුණද ඔය කිරිබත් ටික අරන් එන්න ඕන ඔහෙත් මම කිව්වා දැන් මිස්ටර්ලා මේක ගෙනල්ලා තියන් දෙයි කියලා කිව්වට එන්නේ නැහැ. අලින් හිටම් මද හැදුවේ කිරිබත්. ඔහො මම පෙරේදා පෙරේදා උයන්ද ගත්තා. ගේන්න කව? ඔහම තමයි ඉතින් ඔය. බබලත් උඩගේ ටිකක්. මම ගල් ලැජ්ජයි වගේ නේ. ලැජ්ජයි කියන්නේ ලැම්ම කියන්නේ බා හිරියට දෙක තියෙන්න ඕන ගෑනු. දැන් අපේ හාමිනේ බලන්න. ඔව්. දෙවියලාත් මේ නොතාරිස්සාලාම අපේ දිහාට ගියොත් අපේ හාමිනේ හිටි එහාවත් දෙනවා. අන්න හිරියට. නතාරිස් මාත්තගේ නොම්මරි දන්නේ නැති හාමිනේ. මම මොකද්ද කිව්වේ? මේ නතාරිස් මහත්තය අඳුරන්නේ නැතුව ඇති හාමිනේ. ඔබ අඳුරන්නේ නැත්. ඔය කැම ටික ගේනවද? අනේ මන් දන්න මෙහෙම ගෑනු ලැජ්ජා වුණත් එහෙම ඉතින් මොකක්වත් කරන්න බෑනේ මම ගිහිල්ලා අරන් එන්න වෙද මත්ත සමායෙන්න ආ කමන්නේ නැහැ ඒකට මේ කෑම තුනද නම් පාරට එනවා මේ ගේ ගියාවුන් දෙත් ඕනකට වඩා කාලා මං රෑයි වෙනකම් වෙදකම් කරා අත දෙක පරිස්සම් කරගන්න ඕන මම කාලා ඉවරන තුරු අත තියන්නේ නැහැ යන් හිටියා ඊරේට කැවෙන්නේ නැහැ. ඒ වුණාට දන්නවනේ කියපාර මෙච්ච අමාරු. හනිම කරන්න බැරුම කීිනුනා. ඉරිපත් ඉරිපත් ටික නිමෙන්ඩත් ඇවිල්ලා මේ කිව්වට කරේ නෑ උණු. මේ ගිරිපත් කෑලි මෙහෙම නෙමෙයි සිස්ටම් එක. මේක කපන්න ඕන බොහොම තුනියට. ආ මේකත් ටිකක් කරන්න නෑ කංග. කොයි මේ කෑලි සයිස්. මේක මේ අර රවුමට කිරිපත් කපන්න ඕන. ඉරියන්න ලක්ෂණ නැති. මේ වවුලනම් කිරිපත් කපන්න ගත්තාම මේ ලක්ෂණ. මේ මෙයා දන්නවා ඉතින් ඔය දන්නත් හදිසි ලැජ්ජයි. මේකයි කවුරුවක් ආවම බොහොම ඔය කේල් කේල් ටිකක් දෙන්න ඔය හකුරු ටිකයි කිරිපැණි පස්සේ ගෙන හැකි. හකුරු එක තියන්න. මේ කිරිපැණි එන්න පාස්ත වසමිනියේ. මේ හකුරු එක වෙනුවට මේ සුරුට්ටුනේ අදාලා තියෙන සුරුට්ටු කිරිපත්ල් කෑ හැක හකුරු එකවන්නකෝ බෑ නෑ මේ සුරුට්ටු වලනේ මං කියන්නේ මම මේ විශාලයට මොකක්වත් ලැස්ති කළේ නෑ නබේස්තුන මේ මද මං කියයි බුරන්දු සිංහෝ කෑමද ලොකු අපේ හිතවත් චමුද නෑ ඉතින් අපි ජීවත් වෙන්නේ කන්ද නෙලිනෝ කෑම කතාව ආ මාස්ටරුත් එනවා එන්න මාස්ටර් එන්න ඇතුළට එන්න වැඩිදුර කතා කරගෙන මං කෙලින්ම වැඩ අල්ලන්න පටන් ගන්න ඉතින් මෙද මාත් එහෙනම් කිට්ටු වෙන්න පුරන්තු සිංහත් කිට්ටුවෙන් ඉතින් මේ කිරිපත් හොඳ කෑමක්ම කිරිපත් එක හල දෙනවා මෙහෙම කිරිපත් මං කල්පනා කළේ මේ මාස්ටර් හුඟක් දවසකින් දවස් තුන හතරකින් කෑම දැකලා නැති පාටයි මේ කෝල් කුට් තමයි හොඳට ගැල්පෙන්නේ. ආ ඔව් මෙයා හොඳයි. මං ගාන
හකුළු නෑ හකුළු හකුළු තියෙනවා ඔය අරහයින් තියෙන හකුළු දැන් ඔය මේ කිතුල් හකුළු තියෙනවා බොහොම ගුණයිනි ඔව් කිතුල් හකුළු හොඳට බොහොම හකුළු හැම්බෙන්නේ නෑ කන්න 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 අපාත් නෑ අන්න ඉතින් ඔය තියෙන තියෙන හැටියට කන්නද කිතුල් හකුළු තියෙන හකුළු ආව් කිතුල් හකුළු ආව් ඉඳගෙන කන්න මාස්ටර් කිතුල් හකුළු මාස්ටර් දන්නවද ආව අපෝ ඒක තමයි මම කල්පනා කළේ මේ මේ මෙතන මට මේ අඳුර ගන්නත් බැරිලා මේ මේ මෙතන මේ මාස්ටර් දුවහන්න මේ හා මාස්ටර් මේ ආ හැබැයි අඳුර ගන්න බැරි නෑනේ මේ මේ තමයි වේද මහත්තයා අපේ මාස්ටර්ුන් නේ අර මම කිව්වේ ඉතින් හ්ම් අය මාස්ටර්ුන් නෑ මෙයා තමයි ආ මාස්ටර් දුවහම හෝ මේ මට මේ මහවිද්‍යාලෙට මේ පත්ුනේ කෙනා මේ ඔය කියන්නේ මහවිද්‍යාල කියන්නේ මෙයා මේ එතකොට උගන්වන්නේ මේ මාත්‍ය සමාවෙන්න මේ විද්‍යාවද එහෙම නැත්නම් මේ මේ අවිද්‍යාවද නෑ අනිත් මේ අහන්න මම මාත්‍ය කතා කරන්න වෙලාවක් නෑ මම එහෙම කෙනෙක් නෑ එහෙම ආවෝ සංගීත මාස්ටර් විද්‍යාත්මක දේවල් කරන අලුත් තාම පල්ලගෙන බෑ අස්සන් අනේ නැස්සෝ ගන්න මම හැවේ මම හැවේ දැන් සංගීත මාස්ටර් කෙනා තබ්ලා ඩෝලක් ඩෝල් කිබොංගෝ තක්වාඩ් කෝල් මිරිදංගම් උඩක් ගැටබර තක්කුමක වයෝ දිනේවා තක්කුමක වයෝ ඩබල් දැම්ම රේස් එකයි වින්න එකයි තක්කුමක වලින්දා බෑ ඒක අවුතුන ඇත්තටම මේ මාස්ටර් කියනවා මිසක් මටත් මේ මේ මොන මාස්ටර්ද කියලා මම හරියට දන්නේ ආසරය කරනවා මිසක් හැබැයි මාස්ටර් මේ කොහෙද මොන මාස්ටර්ද මම බෝඩින් මාස්ටර් දන්නේ නේද මම දැක්ක ගමන් හිතුවා මේ ඇඟේ ශරීරය හැටි මේ තාවමේ හකුරු ටික ගියත් යනවා මට නම් කන්න බෑ මම මේ සමායෙන්ද මම මේ හැබැයි විදමත් නිකන් හිටියන්නේ නෑ ඉතින් මම හකුරු කෑල්ලක කහට කෝප්පෙක කන්නම් මට මේ මාස්ටර් හකුරු තියර වුණා නේද මේ ඉවර කළා බය වෙන්න කරන්නව නෑ ඉතින් නෑ මේ මේ විදමත් අපි මාස්ටර් ටික නතර කරගත්තත් නෑ ඒක නතර කරලා දෙන්න පුළුවන් මට නාදී අල්ලලා හරි මේ ටිකක් වැඩි යනවා මේ හිර වුණාට නම් බය වෙන්න බෑ වෛද්‍යවරයා ඉන්නකොට ඒක තමයි මාස්ටර් ටික හිමින් කන්ද හිර වුණා හිර වුණාත් යමක් දැන් මේ ගඟ ගෙඩියක් වුණා හිර වුණාම මේක කරන්නේ එතනින් වැටෙනකොට හිර වුණාම මේ ගලනාලේ නීර වෙන්නේ එතන බස් ගාලා පාරක් දෙයක් ගන්නකොට ඒක බහින්න හා බහිනා නේද නැත්නම් නාදී අල්ලලා බස්සන්න ඕහ් එහෙනම් මේ මාස්ටර් සප්පයෙන් වෙන්ද ඔන්න ඉවිං ඉවිං සරේ අපි ටිකක් කතා කරමු මාස්ටර් පොඩ්ඩක් එහා පැත්තෙන් ඉඳන් ඔය පිංගාන එහා තර ගන්න ඔය ගන්න මාස්ටර් ආයක ටිකක් බලන් දෙන්න නෑ නෑ වැඩි ඉවර වෙගෙන යනවා මම නාඩියක් අල්ලලා නවත්තලා දෙන්න ඉතින් මේ මේ යන වේගෙන් නම් ටිකක් අනේ කිරිපත් ගන්න නම් ඉවරයි ඉතින් මේ ඔරිජිනල් දා තියන ඔහි කනතරම කාපුවා කපු වෙලාව බලලා නාඩියක් කල්ලන්නකෝ ඈ දැන් කොහොමද අවුරුද්දට මේ සැරේ කොහෙවත් නෑ මම මේ අවුරුද්දේ මම ඩොට්ටම වැස්සනේ ඔය ගෙදරම ඔයාගේ හිටියේ මෙන්ටි ගෙදරම අවුරුද්දට ගෙදරට පොල් ගෑවද පොල් ගෑවේ නෑ තෙල් ගෑවා වෙලාවට තෙල් ගාලා ගනුදෙනු කළා හරියට නියම වෙලාවට ඉතින් ගනුදෙනු කරන්න මම පිට ගියෙත් නෑ අපේ ප්‍රියම්බිකාව එයා එක තමයි ඉතින් ගන්න දෙන්නේ. කියන්නේ මේ මුදල් හදලා ඔව් හරියටම ඒ වෙලාවට 1400ක් මන් තිබ්බ පවුල ගියත්. පවුල 2400ක් මගේ අතේ තිබ්බා. හා දෙකම අරන් පෙට්ට ගමේ තිබ්බා. ඉතින් මං කිව්වේ මේ නෑදෑ ගන්නවත් පිට මම දැක්කේ නෑ අවුරුද්දයි කියලා එනිටවත් බහිනවා ඒකයි. ඒත් මම බොහොම ආසාවෙන් හිටියා මේ අවුරුද්ද ටිකක් හරි.
සරු කියන්නේ කසුරුවන්චිල්ලා මැරිගෝරවුන් නොයෙක් බට්ටන් සෙල්ලම් නොයෙක් සෙල්ලම් අපේ ගමේ ජාතික උත්සවය බොහෝම සරු. මම යන්න විදිහක් නැතුව හිටියා නිද කලෙසමක් නැතුව. වැඩ මහත්තය සාරි කතාන්නේ වැඩ මහත්තය දීගල් සංගන්දින සොඳ සරුවන්නේ කවරක් ගහන්න. සරුවන් ඕන තරම් තිබුණා මම ඒ ගියේ නෑ ලිය කලෙසමක් කෙරුවා මම. යන්නගෙන යන්න ඕන කියලා. ඒ මොකද දීගල් සංගන්දින? ඇයි ඔය ගිය අවුරුද්දේ මම සරමක් ඇඳගෙන ගිහිල්ලා කොල්ලෙක් ආකාශයක් කෙවලා. මට කිව්වා මට කිව්වා දොස්තර මහත්තයා වෙච්ච සිද්ධිය. ප්‍රියාසන්නනේ තවත් විනෝද සමය වැඩසටහනක් අප මෙතකින් සමාප්ත කරනවා. සහභාගී වූ එනසිඩය සමය දුද්දිකු වැටිකුණු කෙනක සනසි සරත් පිරහා ධර්මශ්‍රී මනුසිංහ.